ඔයා මොබයිල් ගේම්ස් ප්ලේ කරද්දී ඔයාගේ FPS එක ස්ටේබල් නැත්නම් ඔයාගේ FPS එක ඩ්‍රොප් වෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේකේ තියෙන ස්ක්‍රිප්ට් ෆයිල්ස් ටික යූස් කරලා ඔයාලගේ ෆෝන් එකේ තියෙන max refresh rate එකට එහෙම නැත්නම් FPS එකට ඔයාගේ ෆෝන් එක ලොක් කරගන්න. ඉතින් guys මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මෙන්න මේක කරගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. ඉතින් guys වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා මට support එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. right guys ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕන හැමදාම වගේ මම පල්ලා description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන link එකක් ඔයාලට පුළුවන් මෙන්න මේ link එක use කරලා මේ files ටික download කරගන්න. ඉතින් guys ඔයාලට MT manager APK එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. මොකද මෙන්න මේ download කරන zip files ටික ඔයාලට extract කරගන්න අවශ්‍ය වෙනවා. right ඉතින් ඔයා මේ විදිහට download කරගත්තාට පස්සේ මේ files ටික ඔයාලට වෙනවා extract කරගන්න. ඉතින් ඊට කලින් ඔයාලට MT manager application එක install කරගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට unknown sources වලට access දීලා මෙන්න මේ MT manager application එක install කරගන්න. ඉතින් මේ application එක කලින් install කරපු නිසා මම දැන් install කරන්න යන්නේ නැහැ. මම application එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ application එක open කරගන්නවා. ඉතින් open කරගෙන ඔයාලට පුළුවන් අර files download කරපු location එකට යන්න. කිසිම මහන්සියක් නැතුව ඔයාලට පුළුවන් downloads වලට ගිහිල්ලා downloads වල තියෙන file එක හොයාගන්න. ඉතින් guys ඒක හොයාගෙන ඔයාලට පුළුවන් මේ file එක extract කරගන්න මෙතෙන්ට. ඉතින් extract කරගන්න මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් touch කරගෙන ඉන්න. touch කරගෙන ඉඳලා ඔයාලට බලා ගන්න පුළුවන් extract කියලා තියෙනවා. ඔයාලට පුළුවන් ඊට පස්සේ okay කියන එක touch කරගන්න. ඉතින් guys මේක මේ විදිහට extract කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට folder එක. ඉතින් ඔයාලට පුළුවන් මේ folder එක ඇතුළට යන්න දැන්. තව ඇතුළට යන්න පුළුවන්. ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට lock FPS 30 40 60 90 කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ files ටික use කරලා ඔයාගේ phone එකේ තියෙන FPS එක lock කරගන්න කිසි මහන්සියක් නැතුව. ඉතින් guys ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න. back වෙලා ඔයාලට පුළුවන් Android වලට යන්න. Android වලට ගිහින් data වලට යන්න ඕන. data වලට ගිහින් ඔයාලට මෙතන folder එකක් create කරගන්න වෙනවා. ඉතින් guys ඔයාලට වෙනවා folder එකක් create කරගන්න. මම කලින්ම මෙන්න මේ folder එක create කරගත්තා. ඔයාලට වෙනවා folder එක create කරලා මෙන්න මේ නම ඒ folder එකට enter කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ create කරපු folder එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ විදිහට ආයෙත් system කියලා folder එකක් create කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ system folder එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තවත් file location එකක් එහා පැත්තෙන් open වෙලා තියෙනවා. දැන් අපි අර download කරගත්තු files තියෙන තැනට මෙන්න මේ පැත්තේ තියෙන location එකෙන් යන්න ඕන. ගිහිල්ලා මෙතන තියෙන මෙන්න මේ FPS rate වලින් ඔයාගේ phone එකට ගැලපෙන max FPS එක select කරගන්න ඕන. ඉතින් ඒක phone එකෙන් phone එකට වෙනස් වෙනවා. ඉතින් මම මගේ phone එකට ගැලපෙන විදිහට 60 කියන එක select කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ folder එක open කරගන්න. මොන folder එක open කරත් ඔයාලට බලා ගන්න පුළුවන් script file එකක් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ file එක ඔයාලට පුළුවන් copy කරගන්න. මේ file එක copy කියන එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි create කරපු system file එකට මෙන්න මේක copy වෙනවා. right guys දැන් basic කරන්න ඕන දේවල් ටික ඉවරයි. දැන් අපිට සරලවම කරන්න තියෙන අර application එක install කරගන්න එක විතරයි. ඉතින් ඔයාලට වෙනවා අර application එක තියෙන තැනට යන්න. මේ location එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් APK එක තියෙනවා. ඉතින් guys මේ APK එකෙන් පුළුවන් ඔයාලට මෙන්න මේ files ටික execute කරගන්න. ඉතින් guys ඔයාලට පුළුවන් දැන් මේ application එක install කරගන්න. සරලවම ඔයාලට පුළුවන් touch කරලා මෙන්න මේ විදිහට unknown sources වලට access එක දීලා මෙන්න මේ application එක install කරගන්න. ඉතින් මේ application එක install කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ application එක open කරගන්න. open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා ping optimizer ඒ වගේම තවත් options ගොඩක්. ඔයාලට පුළුවන් මෙන්න මේවට tick එක දාලා on කරගන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න CPU cooling system කියන එක ඉස්සරහට තියෙන tick එක ඔයා දාන්න යන්න එපා. ඒක දැම්මොත් ඉතින් ඔයාගේ phone එකේ performance down වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මම මෙන්න මේ ticks ටික select කරගන්නවා. select කරගෙන ඔයාලට මතක ඇති ඔයාලා copy කරගත්තු file එක එහෙම නැත්නම් ඔයාගේ phone එකට ගැලපෙන FPS file එක copy කරගත්තු එක අන්න ඒකට සමාන මෙන්න මෙතනින් select කරගන්න ඕන. මම 60 select කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම අන්න ඒක select කරා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙතන තියෙන හැම දෙයක්ම on කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක execute කරන්න. ඒ කියන්නේ මේ script එක execute කරන්න. ඉතින් එකපාරට touch කරාට පස්සේ මේ script එක execute වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. right guys ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම completely execute කරගත්තට පස්සේ ඔයාලට වෙනවා ඔයාගේ phone එක restart කරගන්න. ඉතින් මේ phone එක restart කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් අර application එකට යන්න. ඒ application එකට ගිහිල්ලා ඔයාලට ආයෙත් අර settings ටික ඒ විදිහටම apply කරන්න වෙනවා. ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඔයා game එක play කරනවා නම් මොකක් හරි දෙයක් කරනවා නම් ඔයා මෙන්න මේ application එකේ background එකේ අනිවාර්යයෙන්ම run වෙන්න තියෙන්න ඕනේ. එහෙම නැතුව ඔයාට run කරොත් මේකේ කිසිම effect එකක් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ phone එකේ option එකක් තියෙනවා නම් background application lock කරන්න. ඒ කියන්නේ background run වෙන එක lock කරන්න ඔයාට පුළුවන් ඒක lock කරගන්න. ඒක ගොඩක් effective වේවි ඔයාගේ මේ games play කරද්දී FPS drop වෙන එක නවත්ත ගන්න. ඉතින් guys ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි මේකේ වැදගත්ම කරුණ තමයි ඔයාගේ phone එකේ max refresh rate එකට ගැලපෙන files තමයි අනිවාර්යෙන් මේකට add කරගන්න ඕන. ඊට වැඩි හෝ අඩු ඒවා add කරලා වැඩක්
වැඩක් වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම ගැළපෙන එක විතරක් ඔයා මේකට ඇඩ් කරලා තියාගන්න ඕන. ඒත් එක්කම ෆයිල්ස් එක්සිකියුට් කරද්දි අර මම කිව්ව විදිහට CPU කූලින් එහෙම නැත්නම් කූලින් සිස්ටම් එක ඔන් කරන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාගේ performance down වෙන්න පුළුවන්. ඉතින් guys අනිවාර්යෙන් මෙන්න මේ කාරණා ටික මතක තියාගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වගේ FPS drop වෙන එක fix කරගන්න. ඉතින් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා මට support එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක set වෙමු.